Welcome to English Language School. මේ වීඩියෝ එකෙන් ඔබට ඉගෙන ගැනීමට හැකියාව ලැබෙන්නේ 20 modern English words, එහෙම නැත්නම් නවීන ඉංග්‍රීසි වචන 20ක නිවැරදි ඉංග්‍රීසි සහ සිංහල තේරුම් පිළිබඳව වේ. එනම් ඔබ වර්තමානයේදී භාවිතා කරන ජංගම දුරකථනය, පරිගණකය ආදිය හෝ අන්තර්ජාලය භාවිතා කරන විටදී ඔබට මුණ ගැසෙන නවීන ඉංග්‍රීසි වචන පිළිබඳව මෙම වීඩියෝ එකෙන් ඉංග්‍රීසි සහ සිංහල තේරුම් සහිතව ඔබට ඉගෙන ගැනීමට හැකියාව ලැබෙනවා. සෙල්ෆි, තමන්ම ගත් ඡායාරූපයක්. සෙල්ෆි, තමන්ම ගත් ඡායාරූපයක්. හැෂ්ටැග්, සමාජ මාධ්‍ය සලකුණු පදය. හැෂ්ටැග්, සමාජ මාධ්‍ය සලකුණු පදය. ව්ලොග්, වීඩියෝ දිනපොත. ව්ලොග්, වීඩියෝ දිනපොත. ඉමෝජි, අර්ථ දැක්වීමට භාවිතා කරන සිතුවම්. ඉමෝජි, අර්ථ දැක්වීමට භාවිතා කරන සිතුවම්. පොඩ්කාස්ට්, වාර්තා වැඩසටහන. පොඩ්කාස්ට්, වාර්තා වැඩසටහන. ඇප්, දුරකථන හෝ පරිගණක යෙදුම. ඇප්, දුරකථන හෝ පරිගණක යෙදුම. සයිබර් බුලියන්, අන්තර්ජාල හිංසාකාරීත්වය. සයිබර් බුලියන්, අන්තර්ජාල හිංසාකාරීත්වය. ඉන්ෆ්ලුවෙන්සර්, බලපෑම් කරන පුද්ගලයෙක්. ඉන්ෆ්ලුවෙන්සර්, බලපෑම් කරන පුද්ගලයෙක්. මීම්, විනෝදාත්මක සටහනක්. මීම්, විනෝදාත්මක සටහනක්. ඔන්ලයින්, අන්තර්ජාලයට සම්බන්ධ වීම. ඔන්ලයින්, අන්තර්ජාලයට සම්බන්ධ වීම. ඔෆ්ලයින්, අන්තර්ජාලයෙන් වෙන්වීම. ඔෆ්ලයින්, අන්තර්ජාලයෙන් වෙන්වීම. ස්ට්‍රීමින්, සජීවී විකාශය. ස්ට්‍රීමින්, සජීවී විකාශය. පාස්වර්ඩ්, මුරපදය. පාස්වර්ඩ්, මුරපදය. ස්ක්‍රීන්ෂොට්, තිරයේ ගත් රූපය. ස්ක්‍රීන්ෂොට්, තිරයේ ගත් රූපය. යූසර් නේම්, පරිශීලක නාමය. යූසර් නේම්, පරිශීලක නාමය. ලොගින්, ගිණුමට ඇතුළත් වීම. ලොගින්, ගිණුමට ඇතුළත් වීම. ලොග් අවුට්, ගිණුමෙන් පිටවීම. ලොග් අවුට්, ගිණුමෙන් පිටවීම. ක්ලවුඩ් ස්ටෝරේජ්, අන්තර්ජාල ගබඩාව. ක්ලවුඩ් ස්ටෝරේජ්, අන්තර්ජාල ගබඩාව. ස්මාර්ට්ෆෝන්, පරිගණක සේවා කරන දුරකථනය. ස්මාර්ට්ෆෝන්, පරිගණක සේවා කරන දුරකථනය. ඊ-බුක්, විද්‍යුත් පොත. ඊ-බුක්, විද්‍යුත් පොත. Thanks for watching English Language School. Subscribe now. ඒ වගේම තමයි ඔබට ඔබගේ ඉංග්‍රීසි දැනුම තවදුරටත් වර්ධනය කර ගැනීමට අවශ්‍යතාවයක් හෝ ආශාවක් ඇත්නම් අපගේ ඉංග්‍රීසි ලැන්ග්වේජ් ස්කූල් YouTube නාලිකාවේ ඇති ප්ලේලිස්ට් වල අනිකුත් වීඩියෝද අනුපිළිවෙලින් නරඹා ඔබෙහි ඒ ඉංග්‍රීසි දැනුමේ අවශ්‍යතාවය සම්පූර්ණ කරගන්න මෙන් අපි ඔබට තවදුරටත් කරුණාවෙන් මතක් කර සිටින්නෙමු..